දන්නවා රවි කරුණානායක සම්බන්ධයෙන් ශ්‍රී ලංකාවේ අභියාචනාධිකරණය මගින් යම් කිසි තීන්දුවක් ලබා දුන්න පහුගිය දවසක. ඉතින් ඒ තීන්දුව සම්බන්ධයෙන් අපි කිසිම විවේචනයක් කරන්නේ නැහැ. මොකද අධිකරණ තීන්දුව විවේචනය කිරීම අධිකරණයට අපහාස කිරීමක් වෙනවා. ඉතින් අධිකරණ තීන්දුව සම්බන්ධයෙන් අපි කිසි විවේචනයක් කරන්නේ නැහැ. නමුත් ඇකඩමිකලි ඒ තීන්දුව මේ රටේ මොකද මේක පබ්ලික් ડોකියුමන්ට් එකක්. ඉතින් මේ රටේ මිනිස්සු කැමති ඒ අධිකරණ තීන්දුව මොනවද කියලා කියන්නේ එකෙන්. ඒ මොනවද කියවෙන්නේ කියලා දැනගන්න. ඉතින් හැමෝටම මේකේ පාවිච්චි කරලා තියෙන නීතිමය භාෂාව තේරෙන්නෙත් නැහැ. ඒ වගේම මගේ channel එක follow කරන ලෝල්ස්නර්ස්ලා ගොඩක් ඉන්නවා. ඉතින් ඒගොල්ලන්ගේ දැනගැනීම පිණිස මම ඒ අධිකරණ තීන්දුව ඒ ශ්‍රී ලංකාවේ අභියාචනාධිකරණය මගින් ලබා දීපු අධිකරණ තීන්දුවේ සඳහන් වෙන්නේ මොනවද කියන එක විතරක් මම සඳහන් කරනවා මේ වෙලාවේ. ඉතින් මේකට කමෙන්ට් කරනකොට ඉතා පරිස්සමෙන් කමෙන්ට් කරන්න. විශේෂයෙන්ම මේක එකාතකට දැලපිහියෙන් කිරිකනවා වගේ වැඩක් විශේෂයෙන්ම ඉල්ලා සිටිනවා කමෙන්ට් කරද්දී. මොකද මම නීතිඥවරයෙක් වශයෙන් මම කරුණු පැහැදිලි කිරීමක් කරන්නේ මේ අධිකරණ තීන්දුව සම්බන්ධයෙන්. නමුත් ඔබට මම ඉතා කාරුණිකව ඉල්ලා සිටිනවා මේ සම්බන්ධයෙන් අනවශ්‍ය කමෙන්ට්ස් දාන්න එපා මේකේ. මොකද ඒක අධිකරණයට අපහාසයක් වෙන්න ඉඩ තියෙනවා. ඉතින් මම මේ තීන්දුව කියවන්නම්. In the Court of Appeal of the Democratic Socialist Republic of Sri Lanka. මේක ගරු අභියාචනාධිකරණය මගින් තමයි ලබා දීලා තියෙන්නේ. එතකොට ඒකේ කැප්ෂන් එකෙන් කියනවා the matter of an application for mandates in the nature of writ of certiorari in terms of Article 140 of the Constitution of the Democratic Socialist Republic of Sri Lanka. දැන් මේ කියන්නේ මේක ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ 140 වෙනි වගන්තිය යටතේ මේ ඉල්ලනවා අභියාචනාධිකරණයෙන් රිට් එකක්. රිට් එකක් කියන්නේ සාමාන්‍යයෙන් ආඥාවක් ඉල්ලනවා. ඒකට කියනවා රිට් කියලා. ඉතින් සාමාන්‍යයෙන් මම කාගේ දැනගැනීම පිණිස ඒ රිට් වර්ග පොඩ්ඩක් සඳහන් කරන්නම්. සාමාන්‍යයෙන් ඔය රිට් නිකුත් කිරීමේ අනන්‍ය වූ අධිකරණ බලයක් තියෙනවා අභියාචනාධිකරණයට. ශ්‍රී ලංකාවේ අභියාචනාධිකරණයට පුළුවන් රිට් නිකුත් කරන්න. ඉතින් ඒ රිට් නිකුත් කරන රිට් වර්ග කීපයක් තියෙනවා. ඉතින් ඒක අවස්ථාවක් තමයි එක සර්ෂුරාරි රිට් කියන එක. සර්ෂුරාරි එකක් කියන්නේ යම්කිසි පරිපාලන නිලධාරියෙක් බලය නොලැබි ක්‍රියාවක් හෝ බලය අභිභවා කරන ක්‍රියාවක් හෝ බලය අනිසි ලෙස පරිහරණය කරමින් යම්කිසි ක්‍රියාවක් කළහොත් ඒ කාර්යය අවලංගු කර ගැනීම සඳහා තමයි සර්ෂුරාරි රිට් එකක් ඉල්ලන්නේ. ඉතින් මේ අවස්ථාවේදී තවත් තියෙනවා රිට් වර්ග කීපයක්. නමුත් මේ අවස්ථාවේදී රවි කරුණායක ඉල්ලලා තියෙනවා අභියාචනාධිකරණයෙන් රිට් එකක්. ඒ කියන්නේ මේ වගේ යම්කිසි කාර්යයක් කිරීම නවත්තන්න. කියන්නේ පරිපාලන කාර්යයක් නවත්තන්න කියලා රිට් එකක් ඉල්ලලා තියෙනවා ගරු අභියාචනාධිකරණයෙන්. එතකොට ඒකේ පෙත්සම්කරු විදියට ඉන්නේ සංරේෂ් රවීන්ද්‍ර කරුණානායක. ඔහු තමයි පෙත්සම්කරු මේ නඩුවේ. එතකොට මේ නඩු අංකය සඳහන් වෙනවා ඊළඟට Court of Appeal CA රිට් ඇලයිරක් 441 ඇලයිරක් 2021 කියලා. ඉතින් ඊට පස්සේ මේකේ සඳහන් වෙනවා ඒ මම දැන් කිව්වා රවි කරුණානායක තමයි මේ නඩුවේ පෙත්සම්කරු. ඊළඟට සඳහන් වෙනවා වග උත්තරකරුවන් 5 දෙනෙක්. ඉතින් මේ වග උත්තරකරුවන් හැටියට සඳහන් වෙනවා the honorable attorney general. ඒ කියන්නේ ගරු නීතිපති. ඊළඟට දෙවනි වග උත්තරකරු හැටියට සඳහන් වෙනවා registrar. ඒ කියන්නේ registrar වරයා high court and bar in case number HC 2445/2021 the high court Colombo. ඒ කියන්නේ මේකේ registrar වරයා. ඒ කියන්නේ අර trial at bar නඩුවේ registrar වරයා ඒ අධිකරණයේ registrar වරයා ඊළඟට දෙවනි වග උත්තරකරු හැටියට නම් කරනවා රවි කරුණානායක විසින්. තුන්වෙනි වග උත්තරකරු හැටියට නම් කරන්නේ justice KT චිත්‍රසිරි. ගරු හිටපු retired judge of the Supreme Court. ඊට පස්සේ chairman commission of inquiry appointed to investigate into and report on the issuance of performance bonds. එතකොට මේ අර බැඳුම් කර නඩුවේ ඉන්ක්වයරි එක කරන්න පත් කරපු හිටපු ශ්‍රේෂ්ඨාධිකරණ විනිසුරු තමයි ඊළඟට නම් කරන්නේ තුන්වන වග උත්තරකාරයා හැටියට. ඊට පස්සේ හතරවෙනි වග උත්තරකරු හැටියට නම් කරනවා කන්දසාමි වෙලුපිල්ලේ මහත්මයා නම් කරනවා. ඒ කවුද ඔහු? retired deputy auditor general member of the commission of inquiry. අර මං කියපු කලින් member of the commission of inquiry
ඊට පස්සේ commission of inquiry appointed to investigate into and report on the issuance of the performance funds. ඒ කියන්නේ අර බැඳුම් කර නඩුවේ ඔහුත් සමාජිකයෙක්. ඒ සමාජිකයත් නම් කරනවා හතරවෙනි වග උත්තරකරු හැටියට. පස්වෙනි වග උත්තර හැටියට නම් කරන්නේ secretary to the president. ඒ කියන්නේ ජනාධිපති ලේකම්වරයා නම් කරනවා. ඔවුන් තමයි පස්වෙනි වග උත්තරකරුවන් මේ නඩුවේ. එතකොට මේ නඩුව විභාගයට අරගෙන තියෙන්නේ විනිසුරු සෝවිත රාජකරුණා, ඊළඟට විනිසුරු ධම්මික ගණේපොළ මහත්වරුන් ඉදිරියේ තමයි මේ නඩුව විභාගයට අරගෙන තියෙන්නේ. එතකොට මේ නඩුවේ පෙනී ඉඳලා ඉන්නවා කවුන්සල් හැටියට. ඒ කියන්නේ නඩුවේ කවුන්සල් හැටියට පෙනී ඉඳලා තියෙනවා Faiz Mustafa President's Counsel with Shavendra Fernando President's Counsel, Faiza Marker, Raid Amin and Sainab Marker for the petitioner. ඒ කියන්නේ ඒගොල්ලෝ තමයි පෙත්සම්කරු වෙනුවෙන් පෙනී ඉඳලා තියෙන්නේ Faiz Mustafa President's Counsel. ඊට පස්සේ පෙනී ඉඳලා තියෙනවා ප්‍රියන්ත නාවන President's Counsel. ඊට පස්සේ Deputy Solicitor General වශයෙන් පෙනී ඉඳලා තියෙනවා ලක්මිනී ගිරාගම and උදාර කරුණාතිලක State Counsel for the first respondent. ඒකේ රවි කරුණානායක වෙනුවෙන් පෙනී ඉඳලා තියෙනවා ඒ අය. එතකොට මේ නඩුව විභාග කරලා තියෙනවා, ආගිව් කරලා තියෙනවා දවස් 3කදී. ඉතින් මම මේ දින කියන්න අවශ්‍ය නම් කියන්නම් 28/3/2022, 9/9/2022, 28/10/2022 සහ 11/1/2023 ඔය කියන දිනවලදී මේ නඩුව විභාගයට අරගෙන තියෙනවා. මේ නඩුවේ තීන්දුව ලබා දීලා තියෙන decided on 28/2/2023. 2023යි දෙවැනි මාසේ පෙබරවාරි මාසේ 28 වෙනිදා තමයි මේ නඩුවේ තීන්දුව ලබා දීලා තියෙන්නේ. එතකොට මේ නඩුවේ ගරු විනිසුරු සෝබිත රාජකරුණා මැතිතුමන් පවසනවා, ඒ කියන්නේ ඔහුගේ තීන්දුවේ සඳහන් වෙනවා the Attorney General has indicted 11 accused as a consequence the relevant trial in the case bearing HC 2445/2021 commenced before High Court at bar. The petitioner is the second accused for the relevant indictment. ඒ කියන්නේ මේකේ චෝදනා ගොනු කරලා තියෙනවා 11 දෙනෙකුට විරුද්ධව in the relevant. ඒ කියන්නේ මෙයා trial at bar නඩුවක් තිබුණා. ඒ නඩුවේදී ඒ නඩුවේ අංකය තමයි HC High Court 2445/2021 නඩුවේදී මේ නඩුවේ අධිචෝදනා පත්‍ර බාර දීලා තියෙනවා. එතකොට මේ අධිචෝදනා පත්‍ර බාර දීලා තියෙන මේ අධිචෝදනා පත්‍රයේ දෙවනි විත්තිකරු හැටියට සඳහන් වෙන්නේ මේ රවි කරුණානායකගේ නම. එතකොට මේක කියනවා ඊළඟට the petitioner seeks inter alia. ඒ කියන්නේ මේ පෙත්සම්කරු තවත් දේ අතර inter alia තවත් දේ අතර writ of certiorari. එතකොට certiorari ආඥාවක් ඉල්ලනවා quashing the decision made by the Attorney General first respondent to charge of petitioner by way of the said indictment and or information of the charges bearing number 1, 3, 14, 15 and 16 is the said indictment dated 12/3/2021 marked P10 issued on the court at bar. එතකොට මේකේ කියන්නේ ඔහු ඉල්ලනවා මේ රවි කරුණානායක ඉල්ලනවා මහාධිකරණයෙන් දීපු නඩු තීන්දුව නිෂ්ප්‍රභ කරන්න, එහෙනම් අහෝසි කරන්න, අයින් කරන්න කියලා තමයි මේ රවි කරුණානායක මේ අභියාචනාධිකරණයේ සර්ෂුරාදී රිට් එකක් ඉල්ලන්නේ. එතකොට මේකේ පොඩ්ඩක් ඒක මම කියවන්නම් ඒ දැනගැනීම සඳහා ඒ තීන්දුවේ ඒ යම් වැදගත් කොටස් ටික the petitioner complaints. ඒ කියන්නේ petitioner දැන් මේ රවි කරුණානායක complaints පැමිණිලි කරනවා complaints that the first respondent had indicted. එතකොට first respondent කියන්නේ නීතිපතිවරයා indict කරලා තියෙන අධිචෝදනා කළා තියෙනවා petitioner and or exhibited information against the petitioner in the said High Court at bar relying upon certain decisions contained in the report of Commission of Inquiry when such commission itself has not recommended the course of action. ඒ කියන්නේ මේ කියන්නේ රවි කරුණානායක කියන්නේ මෙතන මේ first responder කියන්නේ නීතිපතිවරයා මේ නඩුවේදී. ඒ කියන්නේ මහාධිකරණයේ පැවති නඩුවේදී, ඒ කියන්නේ සුරකම්පත් නඩුවේදී ඉදිරිපත් කළා තියෙනවායි කියලා කියන්නේ ඒ චෝදනා සම්පූර්ණයෙන්ම අර කමිෂන් මං කිව්වා අර කමිෂන් ඔෆ් ඉන්ක්වයරි ගෙන් තමයි මේ කමිටියක් ඒකෙන් තමයි මේ නඩු පැවරීම සම්බන්ධයෙන් ඒ කියන්නේ මූලික කටයුත්ත මේ නඩු පවරනවද නැද්ද මේ සම්බන්ධයෙන් ඔය බැඳුම් කර සම්බන්ධයෙන් නඩුව ගැන ඉන්ක්වයරි එකක් කරන්න. ඒ කියන්නේ පරීක්ෂණයක් කරන්න තමයි ඒකට බාර දුන්නේ. ඒක කියනවා Commission of Inquiry when such commission itself has not recommended such a
course of action. ඒ කියන්නේ මේකේ කියලා නැහැ කියලා කියනවා. ඒකේ මේකේ නඩු නිමිත්තක්. මේ නඩු පැවරීම සඳහා නඩු නිමිත්තක් අනාවරණය කළා නැහැ කියලා තමයි ඒගොල්ලන්ගේ මූලික පදනම. රවි කරුණායක මේ රිට් එක ඉල්ලන්න පදනම. The said commission of inquiry has appointed to investigate and inquire into and report an issuance of treasury bonds during the period of 01/02/2015 to 31/3/2016. ඒ කියන්නේ මේකේ බැඳුම් කර සම්බන්ධයෙන් මේ treasury bonds බැඳුම් කර සම්බන්ධයෙන් 2015යි 2යි 1 සිට 2016යි 3යි 31 දක්වා අතර කාලය තුල මේ commission of inquiry කියන එකෙන් investigate මේක ඉල්ලලා තියෙන්නේ investigate and inquire into the report on the issuance of treasury මේ treasury bond සම්බන්ධයෙන් වාර්තාවක් ඉල්ලලා තියෙනවා. commission of inquiry එක ගැන සඳහන් කරනවා වෙනම the then president of the Republic of Sri Lanka in pursuance of the provisions of section 2 of the Commissions of Inquiry Act number 17 of 1948 as amended. එතකොට මේගොල්ලෝ මේක ලේසියට අපි දැන් අපි abbreviation එකක් කරලා තියෙනවා. Commission of Inquiry කියන එක COI කියලා දිගටම ගෙනියන්නේ. ඊට පස්සේ issued a warrant appointing a Commission of Inquiry by virtue of Gazette Extraordinary number 2003/41 dated 27/01/2017 to make recommendations. එතකොට මේ නිර්දේශ ඉදිරිපත් කරන්න කියලා තමයි කියන්නේ. නිර්දේශ ඉදිරිපත් කරන්න තමයි ඒ Commission of Inquiry පත් කරලා තියෙන්නේ with reference to the matter referred in the schedule thereto again an investigation or an inquiry. ඒක තමයි මේ ඉල්ලලා තියෙන්නේ. එතකොට the schedule. ඒ schedule එකේ ගොඩක් ඒවා කියනවා. මෙන්න මේවා තමයි මේ schedule එකේ කියලා කියන්නේ. ඒ කියන්නේ Commission of Inquiry එකෙන් මොනවද ඉල්ලලා තියෙන සහ ඒකේ දීලා තියෙන දැන් රවි කරුණානායක කියන්නේ නඩු පවරන්න නිමිත්තක් නෑ. ඒකේ අනාවරණය කරලා තියෙනවා යම් යම් කරුණු ප්‍රමාණයක් කරුණු වගේක්. එතකොට ඒකේ නඩු පවරන්න නිමිත්තක් හැටියට ඒක නඩු පැවරීම සඳහා නිර්දේශයක් නෑ කියලා තමයි රවි කරුණානායක මූලික වශයෙන් ඉල්ලා සිටින්නේ. The said schedule. එතකොට ඒ කියන the said schedule මේ කියන schedule එකේ එක number 1 එකට තියෙන the issuance of treasury bonds during the period of 1st February 2015 and 31st March 2016 hereinafter referred as treasury bonds. එතකොට මේක මීට පස්සේ මේ ડોකියුමන්ට් එකක් අපි කියවද්දි මේක ඊට පස්සේ කියවන්නේ දිගටම මේ 2015 පෙබරවාරි මාසයේ ඉඳලා 2016 මාර්තු මාසයේ ඉඳලා කියන්නේ. එතකොට the said treasury bonds කියලා තමයි ඊට පස්සේ දිගටම මේ ડોකියුමන්ට් එකේ සඳහන් වෙන මේ නඩු තීන්දුවේ. එතකොට කියනවා the decision making processes that proceeded the issuance of such treasury bonds including the decisions relating to the sum of money to be raised by each such treasury bond issue. Number 2, the rate of interest payable on such treasury bonds or the method of determination of the rate of interest payable. Number 3, the dates on which interest on such treasury bonds shall be payable. Number 4, the rate at which and the periods at the end of which appropriation out of consolidated fund and assets of Sri Lanka shall be made as a contribution to the sinking fund established for the purpose of redeeming such treasury bonds and the date from which such contribution shall commence. ඊට පස්සේ කියනවා the date of redemption of such treasury bonds ඒව ඔක්කොම කියලා අන්තිමට the disposal of such treasury bonds by the primary dealers direct participants of dealer direct participants. The members of the said ඒ කියන්නේ commission of inquiry submitted their final report අන්තිම report එක දීලා තියෙනවා on the president report to the then president. ඉතින් එවකට president ජනාධිපතිවරයාට 2017යි 12යි 30 වෙනිදා and මේක P4 කියලා මාක් කළා ඒ document එක. එතකොට ඒකේ තියෙන charges මොනවද? ඒ කියන්නේ චෝදනා තමයි අපි ඊළඟට මම මේ නඩු තීන්දුවේ දක්වන පරිදි මම පෙන්නනම් ඒ චෝදනා මොනවද කියන එකත් වැදගත් වෙයි. The charges bearing number 1, 3, 14 and 15. The charges bearing number 1, 3, 14, 15 and 16 of the said indictment P10. ඒ කියන්නේ P10 එකේ කියන document එකේ තමයි අර charges තියෙනවා related to the petitioner. එතකොට මේ P10 කියන document එකේ indictment ඒ අධිචෝදනා පත්‍රය තමයි P10 හැටියට ලකුණු කරලා තියෙන්නේ. ඒකේ තියෙන 1 3 14 15 16 කියන charges තමයි ඒකේ චෝදනා තමයි අධිචෝදනා තමයි මේකේ petition මේකේ පෙත්සම්කාර
රවි කරුණායකට එරෙහිව තිබුණේ. එතකොට දැන් මම මේ සම්පූර්ණයෙන් ඒකේ සඳහන් වෙන ආකාරයට ඒ තියෙන charges ටික කියවන්නම්. The first charge deals with the offence of causing perpetual treasuries limited. එතකොට පළවෙනි charge එකේ කියන්නේ පළවෙනි චෝදනාව කියන්නේ එතකොට මේ ඩීල් කරලා තියෙන perpetual treasuries සමාගම එතකොට වරහන් ඇතුළේ තියෙනවා one of the primary registered agents of the Central Bank of Sri Lanka. එතකොට මේක Central Bank එකේ register කරලා තියෙන පළවෙනිම පන්තියේ සමාගමක් to gain between the period of 2016 to 15/5/2016 and undue profit. ඒ කියන්නේ මේ ආයතනයේ undue profit ඒ කියන්නේ අයුතු ලාභයක් ලබා ගන්න during the treasury bonds auction held by the Central Bank of Sri Lanka on 29/3/2016 from the treasury bonds bearing ISIN numbers කියලා නම්බර තුනක් තියෙනවා which are public property with a face value of Rs 36.98 billion. ඒ කියන්නේ මේ රුපියල් බිලියන 36.98ක අයිතු ලාභයක් මේ treasury bonds වලින් perpetual treasury සමාගම ලැබුවයි කියන එක සම්බන්ධයෙන් තමයි පළවෙනි චෝදනාව තිබෙන්නේ. එතකොට තුන්වෙනි චෝදනාව කියනවා the third charge is primarily based on the offences of abatement and dishonest misappropriation of property alleged committed by the petitioners while he was the Minister of Finance by advising the state banks, Bank of Ceylon, People's Bank and the National Savings Bank to place bids at the treasury bonds auction held by the Central Bank of Sri Lanka on 29/3/2016 for the treasury bonds bearing අර මං කියපු treasury bonds numbers ISIN numbers ටික සඳහන් වෙනවා at yield rates ඒ කියන්නේ 12.75යි 13.2යි 12.8යි 13.45යි ඊට පස්සේ 12.9යි 13.6යි respectively පිළිවෙලින් අර ISIN numbers වලට අදාළ අනුපාත තමයි මම කිව්වේ which were lower than the prevailing yield rate. ඒ කියන්නේ මේ පවතින පොලි අනුපාත වලට වඩා අඩුයි. එතකොට which were lower than the prevailing. ඒ කියන්නේ වර්තමානයේ එදා පැවතිච්ච පොලි අනුපාතික වලට වඩා අඩුවෙන් තමයි ඒව බිඩ් කරලා තියෙන්නේ. ඊළඟ charge එක තමයි 14 සහ 15. ඒ කියන්නේ මේ කියන්නේ මම මහාධිකරණයේ නඩු තීන්දුවේ අධිචෝදනා පත්‍ර ස්ථාන charges. එතකොට මේක මේ නඩු තීන්දුවේ සඳහන් වෙනවා the 14th 15th and 16th charges deal with the allegations against the petitioner that he has alleged stated only to accept bids for low yield rates and to accept bids made by other government institutions in addition to bids received by People's Bank, Bank of Ceylon and National Savings Bank. ඒ කියන්නේ මේකේ අනිත් එක තමයි ඒ කියන්නේ 14 15 16 charges ඒ කියන්නේ අධිචෝදනා අදාළ වෙන්නේ allegations. ඒ කියන්නේ මේ තියෙන චෝදනා petitioner that he has alleged stated only to accept bids. එතකොට මේක මේ අඩු rates වලට accept කරන්න කියලා තියනවයි කියලා කියනවා and to accept bids made by government institutions in addition to the bids. එතකොට මේ අනිත් ඒවාට අමතරව government ඒ කියන්නේ අනිත් ආයතන වලට අමතර government institutions in addition to bids received. එතකොට මේ People's Bank, Bank of Ceylon සහ NSB එක bid කරපුවට අමතරව අර අඩු රේට් වලට පිට ආයතන වල ඒවත් ගන්න කියලා තමයි කියලා තියෙනවා කියලා කියන්නේ මේක සඳහන් වෙන්නේ. In order to meet the public fund requirement at the treasury bond auction which was held on 29/3/2016 by the Central Bank of Sri Lanka, and as a result the relevant officials of those three state banks were deceived and induced to place bids worth rupees 8 billion, rupees 3.55 billion and 8.53 billion respectively. එතකොට මේක ඒගොල්ලෝ නිකන් ඒගොල්ලෝ රැවට්ටලා වගේ ඒගොල්ලෝ යම් විදිහකට පෙළඹවීමක් ඒ වගේ දෙයක් කළා තමයි deceived. ඒ කියන්නේ රවට්ටලා මේක කළා තියෙනවා කියලා causing the central bank an opportunity lost. එතකොට ඒක එහෙම රැවට්ටුවට පස්සේ අර opportunity lost එකක් ඇති වෙලා තියෙනවා central bank එකට. ඒක තමයි දාලා තිබිච්ච චෝදනාව. ඉතින් මේව බරපතල චෝදනා. මේ පොඩි නෑ මේ ගණන් බලන්නකෝ මේ rupees 8 billion, 3.55 billion, 8.53 billion. ඉතින් මේ වගේ ලොකු ගණන් තමයි කියන්නේ. එතකොට මේකෙන් central bank එකට අවස්ථා
ඒ අහිමි වීමක්. ඒ කියන්නේ opportunity lost එකක් සිද්ධ වෙලා තියෙනවා කියලා තමයි කියන්නේ. එතකොට ඒකෙදි වෙලා තියෙන්නේ මොකද්ද කියලා ඒකේ නඩු තීන්දුවේ සඳහන් වෙන්නේ මෙහෙම. After serving the indictment to the accused in the High Court at bar, case bearing number එතකොට එක සඳහන් වෙන්නේ අධිචෝදනා පත්‍ර බාර දුන්නාට පස්සේ High Court එකේදී HC 2445/2021 මේ නඩුවේදී before the matter was taken up of trial ඒ කියන්නේ මේ නඩුව trial එකට ඒක නඩු විභාගයට ගන්න පෙර ආතුව preliminary objections have been raised by some of the accused. ඒ කියන්නේ සමහර චෝදිතයෝ මූලික විරෝධතාවයන් ගොනු කරලා තියෙනවා. The such preliminary objections raised on behalf of the first, fourth, fifth and sixth respondent has been rejected by the High Court at bar. එතකොට මේක කියනවා මේකේ සමහර චෝදිතයෝ 1 4 5 6 චෝදිතයෝ ගොනු කරපු මූලික විරෝධතාවයන්. එතකොට මේකේ the such preliminary objections raised on behalf of first, fourth, fifth and sixth respondent have been rejected. ඒ කියන්නේ rejected ඒ කියන්නේ පල්ලෙහා අධිකරණය. ඒ කියන්නේ මෙතනදී මහා අධිකරණයේදී ඒවා ප්‍රතික්ෂේප වෙලා තියෙනවා. But the preliminary objection raised on behalf of the seven respondent. නමුත් මේ 7 වෙනි වග උත්තරකරු ගොනු කරපු මූලික විරෝධතාවය was taken into consideration. ඒක සලකා බලන්න අරගෙන තියෙනවා by the court. The argument in the High Court at bar in respect of the objection was whether a charge under the offence against the Public Property Act number 12 of 1982 as amended Public Property Act could be framed against a legal person. දැන් මේක කියන්නේ දැන් ඔබ දන්නවා සාමාන්‍යයෙන් පුද්ගලයෙක් කියන්නේ කවුද කියලා. සාමාන්‍යයෙන් අපි දැන් නමක් කිව්වොත් ඒක පුද්ගලයෙක්. එහෙම නැත්නම් සමාගමක් කිව්වොත් ඒක legal person. ඒක නෛතික පුද්ගලයෙක් කියලා කියනවා. නමුත් නෛතික පුද්ගලයෙකුට අපි දන්න තරමින් නඩු දබවන්න පුළුවන්. දැන් මේක කියන්නේ තීන්දුවේ කියන්නේ මූලික විරෝධතාවයක් අරගෙන තියෙනවා 7 වෙනි වග උත්තරකරු objection raised on behalf of the seventh respondent was taken into consideration by court. The argument in the High Court එතන මේ මහාධිකරණයේදී ආගියු කරා මේක අභියෝග කරලා තියෙනවා in respect of the charge under the offence against the Public Property Act. ඒ කියන්නේ පොදු දේපල පනත ඒ කියන්නේ 2982 අංක 12 දන්න පොදු දේපල පනත යටතේ ලීගල් පර්සන් කෙනෙකුට ඒ කියන්නේ නෛතික පුද්ගල භාවයක් තියෙන සමාගමක් වගේ එකකට විරුද්ධව නඩු පවරන්න පුළුවන්ද කියලා. කියන්නේ පොදු දේපල පනත යටතේ සමාගමකට නඩු පවරන්න පුළුවන්ද කියන මූලික විරෝධතාවය තමයි මේ ගොනු කරලා තියෙන්නේ. The High Court at bar, considering all submissions, has arrived at a conclusion that no charges under the Public Property Act could be framed against a legal person, and further, no charge on the offence of abating can be maintained based on the alleged offence under the Public Property Act against a legal person. එතකොට මේක කියන්නේ දැන් මේක කියන්නේ උදව් කරනවා. ඒ කියන්නේ ඒ වගේ legal person ඒ කියන්නේ සමාගමකට එහෙම උදව් කරනකොට ඒ සමාගමට විරුද්ධව නඩු පවරන්න බැරි නම් එතකොට ඒ උදව් කිරීම සම්බන්ධයෙන් එතනත් නඩු පැවරීමක් කරන්න බෑ කියන අදහස තමයි මෙතන තියෙන්නේ. As such එහෙමනම් the accused have been discharged by order dated 6/12/2021 in respect of offences described in charges bearing number 1, 2 and 3 to 11 of the indictment. එතකොට ඒකේ තමයි කියන්නේ මේ charges වලින් ඒක නිසා indictment එක අධිචෝදනා පත්‍ර වලින් අයින් කරලා තියෙනවා. ඒක බේස් කරලා තියෙන්නේ දැන් මෙන්න මේ වගේ එකක්. ඒ කියන්නේ legal person නෛතික පුද්ගලයෙකුට ඒ කියන්නේ සමාගමක් වගේ එකකට නඩු පවරන්න බැරි නම් නඩු පවරන්න බැරි කමක් තියෙනවා නම් එතකොට ඒකට උදව් කරා කියලා සාමාන්‍ය ස්වභාවික පුද්ගලයෙකුට විරුද්ධව නඩු පවරන්න බෑ කියන තර්කය තමයි ගෙනල්ලා තියෙන්නේ. එතකොට ඊළඟට කියනවා the petitioner tendering to court a copy of the said order. එතකොට මේකේ නඩුවේ පිටපතක් අධිකරණයට ලබා දීලා තියෙනවා 6/12/2021 along with his counter affidavit submitted that the decision made by the first respondent to indict the petition and or exhibit information against the petitioner does not disclose an offence in terms of section 5(1) of the Public Property Act read with section 102 and 303 of the Penal Code. එතකොට ඊළඟට කියනවා මේකේ මේ judgment එකේ reliefs against the decisions of the COI. එතකොට COI කියලා කියන්නේ මෙතන Commission of Inquiry. එතකොට one of the reliefs sought by the petitioner. එතකොට මේ පෙත්සම්කරු ඉල්ලන බලාපොරොත්තු වෙන සහනයක් තමයි
is for a writ of certiorari quashing the decisions made by the said report. එතකොට මේකේ අර මං කියපු අර කලින් කියපු commission of inquiry එක report එක තියෙන නියෝගය තියෙන නිර්දේශය සම්පූර්ණයෙන්ම කොෂ් කරන්න ඒක නිෂ්ප්‍රභ කරන්න as described in paragraph G of the prayer of the petition. මේ prayer එකේ තියෙන paragraph G එකේ තියෙන ඒ තියෙන කොටස සම්පූර්ණයෙන්ම ඒකේ ඒ කොෂ් කරන්න. ඒ කියන්නේ ඒක අයින් කරන්න. එහෙම නැත්නම් ඒක නිෂ්ප්‍රභ කරන්න. The petitioner asserts that he was not questioned by the COI. එතකොට ඒකේ කියනවා පෙත්සම්කාරෝ මේ රවී කරුණානායකව court of inquiry එකේ දික් ප්‍රශ්න කළා නැහැ at any stage regarding the auction held on 29/3/2016 and regarding the meeting held on 28/3/2016 and as such the COI Commission of Inquiry never questioned the petition regarding the subject matter of the case before court at bar. එතකොට මේක කියන්නේ මහාධිකරණයේදී මේ නඩුව සම්බන්ධයෙන් ඔහුගෙන් කිසිම අවස්ථාවක විමසීමක් කළා නැහැ. ඔහු ප්‍රශ්න කළා නැහැ. The Commission of Inquiry has called 3 witnesses of the 3 state banks, namely Bank of Ceylon, People's Bank and National Savings Bank, after the testimony of the petitioner before the COI was concluded. එතකොට අනිත් නඩු අවසන් කළා තියෙනවා. The COI has called witnesses of the 3 state banks. එතකොට මේ රාජ්‍ය බැංකු 3ක් මේකෙදි සාක්ෂි වලට කැඳවලා තියෙනවා නඩු විභාගයේ අවසන් කරන්න පෙර ආතුව. ඊළඟට මේ නඩු තීන්දුවේ කියනවා the petition complaints. ඒ කියන්නේ මේ රවි කරුණායක චෝදනා කරනවා, ඒ කියන්නේ කම්ප්ලේන් කරනවා that the COI Commission of Inquiry should have summoned the petitioner. ඔහුව මේකට කැඳවන්න තිබුණා, මේ නඩු විභාගයට කැඳවන්න තිබ්බා petitioner to explain his version of testimony. Summon the petitioner to explain his version of the treasury bond auction held on 29/3/2016 and the meeting held at the Ministry of Finance on 28/3/2016. After those witnesses of the banks gave evidence and thus the decision in the report made against the petitioner based on the testimony of such witnesses without giving him a hearing in a violation of rules of natural justice. එතකොට ඒක කියන්නේ මේ natural justice කියලා කියන්නේ natural justice කියන්නේ ස්වාභාවික යුක්ති මූල ධර්ම. ස්වාභාවික යුක්ති මූල ධර්ම වල අංග දෙකක් තියෙනවා. එකක් තමයි here both parties කියන එක. කියන්නේ දෙපාර්ශ්වයටම සමන් දිය යුතුයි කියන එක එකක් තමයි. අනිත් එක තමයි no man shall be the judge of his own case. ඒ කියන්නේ තම නඩුවේ විනිශ්චයකාරවරයා නොවිය යුතුයි. දැන් මෙතනදී here both parties කියන එකෙන් දැන් රවී කරුණායකට අවස්ථාවක් නොදුන්නා නම් ඒ සම්බන්ධයෙන් ඔහුට ඔහුගේ version එක ඔහුගේ ස්ථාවරය පැහැදිලි කරන්න එතන අවුලක් තියෙනවා. ඒ සම්බන්ධයෙන් තමයි මේ රවී කරුණායක මේ සර්ෂුරාරි රිට් එක ඉල්ලන්න එක හේතුවක් උනේ. ඉතින් ඊට පස්සේ ගරු වෙනිසුරුතුමන් නඩු තීන්දුව ඇසුරෙන් ඒක ගොඩක් තහවුරු කරලා තියෙනවා. ඔය මම කිව්වේ natural justice principles අරව මේ ඔක්කොම පැහැදිලි කරලා දිග ජජ්මන්ට් එකක් මේක. පිටු 27ක ලොකු ජජ්මන්ට් එකක්. ඉතින් ඒ ඔක්කොම කියවන්න වෙලා මදි. නමුත් දැන් මම ඒකේ දැන් ඔය මූලික හරිය කිව්වා. දැන් එතකොට ඔබ දන්නවා ඔබට යම් අවබෝධයක් ලැබෙන්නේ නැති රවී කරුණායකට තිබිච්ච චෝදනා මොනවද මහාධිකරණේ. එතකොට ඒ චෝදනා තිබුණේ මොනවා සම්බන්ධයෙන්ද? එතකොට ඒ චෝදනා සම්බන්ධයෙන් රවී කරුණායක ඉල්ලා සිටියා සර්ෂුරාරි රිට් ආඥාවක් ඉල්ලා සිටියා. එතකොට ඒ රිට් ආඥාව අභියාචනාධිකරණයෙන් ඉල්ලා සිටි. එතකොට අභියාචනාධිකරණයේ ওই නඩුව සම්බන්ධයෙන් රිට් ආඥාව ලබා දෙන්න හේතුපාදක වෙච්ච කරුණු තමයි ඔය තීන්දුවේ පිටු 27ක් තිස්සේ කියවෙන්නේ. මම ඒ 27ම කියුවේ නැහැ, පිටු මම 8ක් වගේ තමයි මම සාමාන්‍යයෙන් කියුවේ. එතකොට මේ සම්පූර්ණයෙන් ඒ නඩු තීන්දුව තියෙනවා. ඉතින් එතකොට මේවා පබ්ලික් ડોකියුමන්ට්ස් ඕන කෙනෙකුට අරගෙන බලන්න පුළුවන්. එතකොට ඊළඟ එක තමයි මේකේ මේ අවසානයේදී තීන්දුවේදී ගරු වෙනිසුරුතුමා මේක තීන්දුව දීලා තියෙන ජජ්මන්ට් එක මම කියවන්නම් නියෝගය. ඒ කියන්නේ තීන්දුව මොකද්ද කියන එක. දැන් ඒක තමයි වැදගත් වෙන්නේ. අර මං ඉස්සෙල්ලා කිව්වේ දැන් මේ දිගට තියෙනවා. ඒ කියන්නේ මේ නඩු තීන්දුව ඇසුරෙන් ඒවා තහවුරු කරලා තියෙනවා කොහොමද ඒක එන්නේ කියලා. ඉතින් අවසානයේදී කියලා තියෙන්නේ සම්පූර්ණ ඒ කතාව දිගටම කියලා ඊට පස්සේ මම ඒ අවසාන කොටස විතරක් කියවන්නම්. In view of my above findings. එතකොට මේ above findings කියලා කියන්නේ එතකොට මීට කලින් ගොඩාක් ඒවා විස්තර කරලා තියෙනවා. In view of my above findings and based on the special circumstances of this case. එතකොට මගේ සොයා ගැනීම සහ මගේ නිරීක්ෂණ සහ based on the special circumstances of this case.
එතකොට මේ නඩු විභාගයේදී මතුවෙච්ච සුවිශේෂී කාරණා I am of the opinion that the mere leading of evidence for the prosecution against the petitioner in the trial court cannot establish the ingredients of the charges due to the restrictions of a written law. මෙතන කියන්නේ in view of my findings. එතකොට based on the special circumstances of this case, I am of the opinion that the mere leading of evidence of the prosecution against the petitioner in the trial court. එතකොට මේ නඩුව මෙහෙයවීම සම්බන්ධයෙන් ඒ කියන්නේ මේ පෙත්සම්කරු සම්බන්ධයෙන් නඩුව මෙහෙයවීම එතකොට cannot establish the ingredients of the charges due to the restrictions of a written law. එතකොට මේක කියන්නේ ලිඛිත නීතියේ සඳහන් ප්‍රතිපාදන ලඝු කරන්න බෑ. ඒ කියන්නේ මේ නීතියේ තියෙනවනේ මම අර කිව්වේ ස්වාභාවික යුක්ති මූලධර්ම. එතකොට මේකේ ස්වභාවික යුක්ති මූලධර්මයක් කඩ වෙලා තියෙනවා එහෙමනම්. එතකොට රවි කරුණානායකට අවස්ථාවක් දෙන්න තිබුණා මේ සම්බන්ධයෙන් ඔහුගේ version එක. ඒ කියන්නේ ඔහුගේ ස්ථාවරය ප්‍රකාශයට පත් කරන්න. නමුත් ඔහුට අවස්ථාවක් ලැබිලා නැහැ කියලා තමයි කියන්නේ. ඔහුගේ ස්ථාවරය ඇදිලි කරන්න ගරු අධිකරණයට මහා අධිකරණයේදී. එතකොට additionally ඊට අමතරව the decision to indict the petitioner cannot be assumed as a decision taken following due process with the adequate evidence in terms of the no evidence rule. ඊපස්සේ කියනවා in additionally එතකොට ඊට පස්සේ කියනවා additionally the decision to indict the petitioner cannot be assumed as a decision taken following due process with adequate evidence in terms of no evidence rule. එතකොට මේ කියන්නේ එතකොට ඒක නීතියේ නිසි ක්‍රියාදාමයේ අනුගමනය වෙලා නැහැ කියන එක තමයි ඒ කියන්නේ. කරුණානායක සම්බන්ධයෙන් නීතියේ නිසි ක්‍රමවේදය අනුගමනය වෙලා නැහැ කියලා තමයි ඒ කියන්නේ. ඊළඟට hence ඒව නිසා I proceed to issue a writ of certiorari. එතකොට මම ඒක නිසා මේ ගරු විනිශ්චයකාරතුමා කියනවා I proceed to issue a writ of certiorari. මම certiorari නියෝගයක් නිකුත් කරනවා quashing the decision made by the first respondent to charge the petitioner by way of an indictment and or information of the charges bearing number 1, 3, 14, 15 and 16 contained in the document marked P10. P10 කියලා කියන්නේ මහා අධිකරණයේ අධිචෝදනා පත්‍රය to the case number HC 2445/2021. This judgment should not impede or obstruct any investigations to be conducted against the petitioner, nor shall this judgment impede or obstruct first respondent from maintaining the indictment bearing number HC 2445/2021 against the first, third to 11th accused before the High Court at bar. ඒ කියන්නේ මේකේ චෝදනාව මේ ආකාරයෙන් පවත්වාගෙන යන ඒක සම්බන්ධයෙන් නිෂ්ප්‍රභ කළා. ඒ කියන්නේ මේ චෝදනාව පවත්වාගෙන යන එක බලක්වලා නියෝගයක් දීලා තියෙනවා 1-3-11 විත්තිකරුවන්ට 1-3-11 කියන විත්තිකරුව against මේ නඩුව. ඒ කියන්නේ හයි කෝට් එකේ තියෙන 2445 කියන නඩුව අංකය යටතේ තියෙන නඩුවේ 1-3-11 කියන විත්තිකරුවන්ට විරුද්ධව නඩුව තවදුරටත් පවත්වාගෙන නොයන ලෙස තමයි මේ තීන්දුව ලබා දීලා තියෙන්නේ. ඉතින් මම ඒ කිව්වේ මේ රටේ ගොඩක් අයට මේ නීතිමය භාෂාව එහෙම නැත්නම් නෛතික භාෂාව තේරෙන්නේ නැහැ. මේවා ඉංග්‍රීසියෙන් තියෙන්නේ. ඉතින් ඒක නිසා ඒ සම්බන්ධයෙන් මොකද තමන් උනන්දු වෙනවා. දැන් මේ වෙලාවේ ගොඩක් නීති ශිෂ්‍යයෝ වගේම ඇකඩමිකලි මේ ගැන බලන් ඉන්න අය උනන්දු වෙනවා. මොකද්ද වෙලා තියෙන්නේ කියලා මේ රවි කරුණානායකට සම්බන්ධයෙන් මේ වගේ නියෝගයක් දුන්නේ ඇයි කියලා. ඉතින් ඒක තීන්දුවේ විස්තර කරලා තියෙනවා. ඉතින් මම හිතන්නේ ඔබට යම් අදහසක් ආවා මේ තීන්දුවේ රවි කරුණානායකට මේ වගේ තීන්දුවක් දෙන්න මතුවෙච්ච සහ හේතුපාදක වෙච්ච ඒ වගේම ගරු විනිසුරුතුමා මේ තීන්දුවේ කියලා තියෙන හේතුව සහ ඒ කමිෂන් ඔෆ් ඉන්ක්වයරි එකේ තිබිච්ච ඒ සම්බන්ධයකට බලයක් තිබුණාද එහෙම නැත්නම් ඒක නිර්දේශයක් කළා නැද්ද ඒ මොකද්ද කියන එක දැන් ඔබට යම් අවබෝධයක් ලැබෙන්න ඇති.